पराभव सूत्र देशनावी देवनि गाता रत्ने तमय अपि साकच्छा कर्मी हिति मैं देवनि गाता रत्ने असंतस्य पिया हुन्ति संतेन कुरुते पियां कीन गाता रत्ने पिरिहीमट हेतुवेन करुण तुनक मैं गाता रत्ने तुल අපිට පෙන්නලා තියෙනවා අසන්තස්ස පියා හොන්ති අසත්පුරුෂයන්ට ප්‍රිය කිරීම සන්තේන කුරුතේ පියා සත්පුරුෂයන්ට අප්‍රිය කිරීම අසතං ධම්මං රෝචේති අසත් ධර්මයට කැමැතිවීම තම් පරාභවතෝ මුඛං පිරිහීමට කාරණාව එහෙමනම් මේ පිරිහීමට හේතු වෙන කරුණු තුන මේ කාරණා තුනෙන් මේ අසත් පුරුෂයන්ට අසත් ධර්මයන්ට කැමැති වීම මොනතරම් දෙලව දියුණුවට හේතුවක් වෙනවද දෙලව පරිහානියට හේතුවක් වෙනවද කියන කාරණාව අපේ භාග්‍යතුන් වහන්සේගේ යමා මහා ප්‍රාතිහාරී යමක මහා ප්‍රාතිහාරී පැහැදිලි කරමින් අන්‍ය තීර්ථකයන්ගේ මත දුරු කරපු ආකාරය අපි කලින් දේශනාවල් සාකච්ඡා කළා. අන්‍ය තීර්ථකයන්ට ප්‍රිය කරන හැම කෙනෙක්ම අසත්පුරුෂයන්ට ප්‍රිය කරන අය. මේ අසත්පුරුෂ ආශ්‍රය එලොව මෙලොව දෙකේම පරිහානිය කියලා අපි මේ යමක මහා ප්‍රාතිහාරයත් ඇසුරු කරගෙන තවත් කරුණු කීපයකින් සාකච්ඡා කළ නිසා ඒ පිළිබඳව තවත් කරුණු ටිකක් අද ධර්ම දේශනාවෙන් පැහැදිලි කරන්න කල්පනා කළා. පින්නතුනි යම් කෙනෙක් අසත් පුරුෂයා ප්‍රිය කරනවා නම් ඔහු හැමදාම සසර රැඳෙන්න උත්සාහ කරන පුද්ගලෙක්. නිරය ගාමී වෙන්න සුදුසුකම් ලබන පුද්ගලෙක්. අපේ භාග්‍යතුන් වහන්සේ නොයෙක් වර කරුණු දේශනා කළා. මහා මංගල සූත්‍රයෙන් පැහැදිලි කළා. පණ්ඩිතයන් ආශ්‍රය කළ යුතුයි කියන කාරණාව දේශනා කරන්න කලින් අපේ බුදුරජාණන් වහන්සේ පාප මිත්‍රයන්ගෙන් අයින් වෙන්න කියලායි දේශනා කළේ. ඉතින් මේ වාගේ කරුණෝලින් පාප මිත්‍රයා කොච්චර භයානකද? ඒක අසුරු කරන්නාට මොනතරම් අනර්ථකාරීද? කියන කාරණාව අපිට හොඳට පැහැදිලි වෙනවා. ධම්මපද පාළියෙත් බුදුරජාණන් වහන්සේ පාප මිත්‍රයන් පිළිබඳව කරුණු රාශියක් දේශනා කරලා තියෙනවා. ඇසුරු කරන්න කෙනෙක් තෝරගන්නකොට නිරන්තරයෙන් අපිට දේශනා කළේ හැම වෙලාවෙම තමන්ට වඩා උසස් කෙනෙක් තෝරගන්න කියලා. තමන්ට වඩා ගුණයෙන් උසස් කෙනෙක්ම ඇසුරු කළ යුතුයි. එහෙම කෙනෙක් මුණගැහෙන්නේ නැත්තං තමන් හා සමාන කෙනෙක් තෝරගන්න. හැබැයි කිසිම හේතුවක් නිසා තමන්ට වඩා ගුණයෙන් පහත් කෙනෙක් ඇසුරට ගන්න එපා කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. තමන්ට සුදුසු කෙනෙක් ඇසුරට හම්බ වෙන්නේ නැත්නම් එකලාව හුදකලාවේ තනියම ජීවත් වෙන එක භාග්‍යතුන් වහන්සේ අගය කළා. පාප මිත්‍රයන් ඇසුරු කරපු අන්‍ය තීර්ථකයන් ඇසුරු කරපු අය කවදාවත් සුගතිගාමි වුණේ නැහැ කියන කරුණු පැහැදිලි කරන්න ධර්මයේ උදාහරණ බොහොමයි. පින්නතුනි අපි තවත් කාරණාවක් මේ සූත්‍රයෙන් සාකච්ඡා කරමු. පිරිහීමේ කරුණක්. ඒ තමයි මේ සත්පුරුෂයන්ට අප්‍රිය වීම. අසත්පුරුෂයන්ට ප්‍රිය වෙනවා. සත්පුරුෂයන්ට අප්‍රිය වෙනවා. ඒකත් පරිහානියට කාරණාවක්.
එක සමානව එක ළඟින් තියෙන කාරණා රාශියක් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. නමුත් සත්පුරුෂයන්ගේ ඇසුර කොච්චර ශ්‍රේෂ්ඨද? සත්පුරුෂයන්ට අප්‍රිය කිරීම පරිහානිය දොරටුවක් හැටියට අපි අර යමක මහා සූත්‍රයේ පැහැදිලි කරනකොටත් අවසානයේ දේශනා කළා. නමුත් යමෙක් සත්පුරුෂයන් ප්‍රිය කරනවා නම් ඔහුට මහා ලාභයක් ලැබෙනවා. සත්පුරුෂයන් දිහාවට නැමෙනවන කල්යාණ මිත්‍රතා, කල්යාණ සහායතා, කල්යාණ සම්පවංකතා කාරණා තුනකින් පැහැදිලි කළා. කල්යාණ මිත්‍ර ආශ්‍රය කොයිතරම් ශ්‍රේෂ්ඨද? වෙනතුනි මේකට කරුණු දක්වනකොට අපිට හොඳ උදාහරණයක් පැහැදිලි කරන්න පුළුවන් තුන්ඩිල ජාතකේ. අපේ බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව කාලේ තිරිසං සතුන්ට හිතවත් වීම පිණිස, යහපත සැලසවීම පිණිස තිරිසං ආත්මවල ඉපදිච්ච අවස්ථා පිළිබඳව ධර්මයේ බොහෝම සඳහන් කරලා තියෙනවා. අපේ ජාතක පාලියේ ඊට උදාහරණ අඩු නැතුව තියෙනවා. තමන්ගේ අතට ලැබුණ නිවන අපි නිසාම අත්හැරියනි පින්නතුනි. ඒක දැන් අපි ඕන තරම් බණ අහලා දන්නවා. දීපංකර පාදමූලි නියත විවරණ ලබා ගන්න වෙලාවේ පංච අභිඥා අෂ්ට සමාපatti ලාභී මහබෝසතාණන් වහන්සේ දීපංකර භාග්‍යතුන් වහන්සේ බණපද දෙකක් දේශනා කරලා තුන්වෙනි බණපදයේ දේශනා කරන්න කලින් එහෙම නැත්නම් හතර පද ගාථාවක පද දෙකක් දේශනා කරලා තුන්වෙනි පදයේ දේශනා කරන්න කලින් රහත් වෙන්න තරම් මහ පුදුම ප්‍රඥාවක් තිබුණේ. නමුත් ඒ අවස්ථාවෙන් ප්‍රයෝජන ගත්තේ නෑනේ. ඇයි ප්‍රයෝජන නොගත්තේ? තමන් තනියම සසරින් එතර යනවට වඩා අසංඛ්‍ය ගණන් සත්වයන් සංසාරයෙන් එතර කරවලා දුකින් අතමුදවලාම මමත් සසරින් එතර වෙනවා කියන උදාරතර වූ බලාපොරොත්තුව හැමදාම ඒ හිත තුළ තිබුණ නිසා එදා තමන්ට ලැබිච්ච නිවන අත්හැරියට පස්සේ මහා කල්ප අසංඛ්‍ය හතරයි තවත් මහා කල්ප ලක්ෂය පාරමිතා පුරනකොට කෝටි ප්‍රකෝටි ගණන් අවස්ථාවන් වල නිවන් දකින්න අවස්ථාව ලැබුණා. නමුත් ඒ හැම අවස්ථාවක්ම මගහැරියා. ඒ ඔබ සහ අපි වෙනුවෙන්මයි. ආංගේන ගමනේ තිරිසං ආත්මවල ඉපදිච්ච වාර බොහෝමයක් ජාතක පාලියේ සඳහන් කරනවා. එහෙමනම් තුන්ඩිල ජාතකයේ ඌරෙක් වෙලා ඉපදෙනවා පින්නතුනි. මේක දිග ජාතක කතාවක්. නමුත් සත්පුරුෂ ආශ්‍රයේ කොච්චර ශ්‍රේෂ්ඨද කියන කාරණාව පැහැදිලි කරන්න මම මේ ජාතක කතාව බොහොම කෙටි කරලා කරුණු ටිකක් විතරයි දේශනාවට එකතු කරගන්නේ. මහ බෝසතාණන් වහන්සේ ඌරු ආත්මයක ඉපදිලා තමන්ගේ අම්මත් එක්ක එක වලක සහෝදර ඌරු පැටියත් එක්ක ඌරු පැටව දෙන්නේ මේ වලේ ජීවත් වෙනවා. එක දවසක් මහලු කාන්තාවක් කපු කඩාගෙන මේ ඌරු පැටව ඉන්න වල ළඟින් හැරමිටියත් බිම නැණ යනකොට මේ පැටවුන්ගේ අම්මා බය වෙලා පැනලා දීවා. මහා ඊරි පැනලා දුවනකොට ඊරි හිටපු තැන පැටව ඉන්නවද කියලා මහලු කාන්තාව බලනකොට පැටව දෙන්නෙක් ඉන්නවා. මේ කාන්තාව ඒ දෙන්න අරගෙන ගිහිල්ලා දරු තනතුරේ තියාගෙන හැදුවා. ඒ කාලේ ලොකු ඌරු පැටියට මහතුන්ඩිල කියලා නම තිබ්බා. පොඩි ඌරු පැටියට චූල තුන්ඩිල කියලා නම තිබ්බා. දැන් මේ දෙන්නට නම හොඳට පුරුදුයි. මේ කාන්තාවට හොඳට එකතුයි.
බොහොම නිදහසේ නිවස අසල පඳුරු අතර හැසිරෙමින් කාලබීල හැදෙනවා. නිතර නිතර මේ කාන්තාව ඒ අයට නොයෙක් ආහාර දෙන නිසා ඔවුන් දැන් හොඳට උස්මහත් වෙලා වැඩිලා. මේ කාලේ මේ නගරයේ තිබුණ සැණකෙළියක් නොයෙක් අය නොයෙක් විදිහට විනෝද වුණා. ඒ අතර එකට එකතු වෙච්ච 30 දෙනෙක් විතර පිරිසක් සුරා බිබී මස්කකා විනෝද වුණා. සැණකෙළි කාලේ නිසා කඩසාපු ඔක්කොම වහලා හැමෝම විනෝද වෙනවා. මේ මස්කකා සතුටු වෙන පිරිසගේ මාංශ ඉවර වුණා. මාංශ ගන්න වෙළඳ සැල් නැහැ. සියල්ලම වහලා. මේගොල්ලන්ට ආරංචියක් ලැබුණා. අහවල් ගෙදර ඌරෝ දෙන්නෙක් ඉන්නවා. හොඳට හැදිලා ඉන්නේ. එකෙක් ඉල්ලගන්න පුළුවන් වෙයි කියලා. මේ පිරිස තමන්ගේ බඩු බාහිරාදියත් අරගෙන සුරා බඳුන් ටිකක් අරගෙන ඒ ගෙදරට ගිහිල්ලා අර මහලු කාන්තාවට කතා කරලා කියනවා, ඔබට අපි ධනය දෙන්න, අපිට ඌරෙක් දෙන්න කියලා. ඇය කියනවා, ඌරෙක්? ඒ ඉන්නේ මගේ දරුවෝ. මේ ලෝකෙ කොහෙද දරුවෝ විකුණලා කාපු අය ඉන්නේ? එහෙනම් මම කීයටවත් දරුව දෙන්නේ කියලා. මොන විදිහෙන් උත්සාහ කළත් ඇගෙන් ඌරුවෙක් නම් ගන්න බැරුව ගියා. නමුත් මේ පිරිසත් පින්නතිනේ උත්සාහය අත්හැරියේ නෑ. කොහොම හරි අර කාන්තාව මිත්‍ර කරගෙන ඇයට සුරා පෙව්වා. දැන් ඇයි හොඳට මත් වෙලා. මත්තෙච්චි ඇගේ අතේ කහවනු පොදියක් තිබ්බා. එහෙම කරලා ඇයට කියනවා, අපිට ඌරෙක් දෙන්න කියලා. කහවනු දිහා බලල සතුටු පිරුණු මුහුණින් යුක්තව අර පිරිස දිහත් බැලුවා. ඇගේ මුහුණ වෙනස් බව ඒ අයට දැනුණා. ඇය සඳහන් කළා, මහතුන්ඩිල නම් කොහොමවත් දෙන්න බෑ. උඹලට කැමති නම් චූලතුන්ඩිල දෙන්න පුළුවන් කියලා. ඒ අය සතුටු වුණා. ඒ අයට ඕනේ මස්නේ. ලොකු කෙනාද පොඩි කෙනාද යාලට වටින්නේ. නමුත් ඇය සඳහන් කරනවා, ඒ දෙන්න නිකන් ගෙන්න ගන්න බෑ. කෑම දෙන්න ඕනේ. හැබැයි මේ වෙලාවේ මගේ ගෙදර කෑම නෑ කියලා. මේ පිරිස කෑම හොයාගෙන එනවා. කෑම බඳුනට කෑම දාලා ඇය චූල තුන්ඩිලට අඬගන්නවා. අර ධූර්තයෝ 30 දෙනා මදු අරගෙන සූදානම් වෙලා ඉන්නවා කෑමට එන ඌරා අල්ලගන්න. ඇය චූල තුන්ඩිලට අඬගහන හඬ මහතුන්ඩිලටත් ඇහුණා. මහතුන්ඩිල කල්පනා කරනවා, මෙතෙක් කල් අපේ අම්මා ආහාරයට වේවා වෙන යම් කාරණාවකට වේවා මගේ නම කියලා අඬ ගැහුවා මිසක් මල්ලිට අඬ ගැහුවේ නෑ කවදාවත්. මම යනකොට මගේ පස්සෙන් මල්ලි ආවා විතරයි. නමුත් අද මට කතා නොකර මල්ලිටම කතා කරනවා. ඒක ඒ තරම් සුබ හඬක් වෙන්න බෑ කියලා. නමුත් මහතුන්ඩිල චූලතුන්ඩිලට කතා කරලා කියනවා, මල්ලි අපේ අම්මා අඬ ගහනවා, ගිහිල්ලා බලලා එන්න කියලා. ඔහු නැගිටලා ඒ කියපු සැනින් පිටත් වුණා. නමුත් ටිකක් දුර ගිහිල්ලා ආපහු හැරිලා හැටි දාගෙන දුවගෙන ආවා. බය වෙවුලනවා. කැරකි කැරකි ඉන්නවා. මහතුන්ඩිල අහනවා, උඹ බය වෙලා උඹ වෙවුලනවා කැරකි කැරකි හොයන්නේ හැංගෙන්ඩ තැනක් නේද කියලා. මොකක්ද වුණේ කියලා ඇහුවා. චූල තුන්ඩිල කියනවා, අඬ ගැහුවේ කෑමට. බඳුන්වල කෑම දාලා තියෙනවා. හැබැයි වෙන දැද්දෙන දානයක් නෙමෙයි, අද එතන තියෙන අමුතුම දානයක් කියලා.
මගේ ජීවිතය අද අවසාන දවස. මාව අල්ලගන්න පිරිසක් වරමදු තියාගෙන බලාගෙන ඉන්නවා. අපේ අම්මත් එතන ඉන්නවා, බඳුන්වල කෑමක් තියෙනවා. මහතුන්ඩිල කියනවා, මලනුවනි, ඌරන් වෙලා ඉපදිච්ච අපි කවදහරි කාගෙහරි බඩපුරවන්නම තමයි ඉන්නේ. ඒහින්ද ඔකට බය වුණා කියලා ඒක නිදහසට හේතුවක් නෙමෙයි. ඔබ බයයි නෙමෙරෙන්න. බය නැති වෙන ක්‍රමයක් මං ඔබට කියලා දෙන්න. එහෙම කියලා තමන්ගේ සහෝදරයට කතා කරලා සහෝදරයට කියනවා, මඩ නැති විලකින් නාගන්න කියලා. දාඩිය කුණු හොඳට හෝදලා අරින්ද. කවදාවත් නොමියෙන නොමැකෙන සුවඳක් ඇඟේ දවට ගන්න කියලා. චූල තුන්ඩිලට මේක තේරුන්නේ. නමුත් පින්නතිනි, දස පාරමිතා අධිෂ්ඨාන කරලා මෛත්‍රී පාරමිතාව පූර්වාංගම කරගෙනයි තමන්ගේ සහෝදරයට මේ ප්‍රකාශය කරන්නේ. අන්න ඒක නිසා දොළොස් යොදුනක් තරම් විශාල මේ මුළු බරණැස් රාජ්‍ය පුරාම මේ හඬ පැතිරිලා ගියා. රජ්ජුරුවන්ටත් ඇහුණා, යුවරජ්ජුරුවන්ටත් ඇහුණා, මැති ඇමතිවරුන්ටත් ඇහුණා, නගරේ ජීවත් වෙන හැම කෙනෙකුටම ඇහුණා. චූල තුන්ඩින කල්පනා කරනවා, මගේ සහෝදරයාද පුදුම කතාවක් කියන්නේ. ඔහු මට කියනවා මඩ නැති විලකට බැහැලා නාගන්න කියලා, දාඩියකුණු හෝදලා දාන්න කියලා, නොමැකෙන සුවඳක් තවර ගන්න කියලා. අපේ පරම්පරාවේ කවුරුවත් මඩ නැති විල්වල නාපු කතාවක්, දාඩියකුණු හෝදපු කතාවක්, සුවඳ ගල්වපු කාරණාවක් මම කවදාවත් අහලා නැහැ. මොනවද මගේ සහෝදරයා මේ කියන්නේ? චූල තුන්ඩිලට ඒ කතාව තේරුණේ නැහැ. නමුත් මේ වෙනකොට මහරජු යුවරජු ඇතුළු පිරිස මේ හඬ ඉපදිච්ච තැන හොයාගෙන ඇවිල්ලා මේ කැලෑ ප්‍රදේශයේ සුද්ධ කළා. සුද්ධ කරලා සුදු වෙලි අතුරලා ඌරු පැටව් දෙන්නම එතෙන්ට ගෙනල්ල මහ තුන්ඩිල සුදු වෙලි අතුරපු මණ්ඩපය මත තියලා බිම වාඩි වෙලා ඒ කියාපු කතාවේ තේරුම ඇහුවා. මොන කතාවේ තේරුමද? මඩ නැති විලකින් නාන්න, දාඩියකුණු හෝදන්ඩ, නොමියෙන සුවඳක් ගල්ව ගන්න කියන එක. හැබැයි රජු ඇතුළු පිරිස ඇවිල්ලා ඉන්න බව දැනගත්තහම අර ධූර්තයන්ගේ වෙරි මත හිඳුනා, අර කාන්තාවගෙත් වෙරි මත හිඳුනා. ඒ අයත් නිහතමානීව ඇවිල්ලා මේ කාරණාව අහගන්න මෙතන වාඩි වුණා. මහතුන්ඩිල මහරජ්ජුරුවන්ට ආමන්ත්‍රණය කරලා කියනවා, මඩ නැති විලකින් නාන්න කියලා කිව්වේ මං මඩ නැති විල කියලා කිව්වේ ධර්මයට, ධර්මයෙන් සැනසෙන්න. දාඩිය කුණු හෝදලා දාන්න කියලා කිව්වේ ධර්මය තුලින් පාපය මිරිකලා හැරලා දාන්න. නොමියෙන සුවඳක් ගල්ව ගන්න කියලා කිව්වේ යටි සුළඟටත් උඩු සුළඟටත් හරහටත් නිමක් නැතුව හමන සිල් සුවඳින් සැනසෙන්න කියලා. අපේ බුදුරජාණන් වහන්සේ සිල් සුවඳ ගැන දේශනා කරනකොට අග්‍ර උපස්ථායක ආනන්දයන් වහන්සේට සඳහන් කළා, උඩු හුළඟට හමන, යටි සුළඟටත් හමන, හරහට නිමක් නැතුව හමන යම් සුවඳක් මේ ලෝකෙ තියෙනවාද? දෙව්ලොව බඹලොව සිසාරා පවා හඹාගෙන යන ඒ සුවඳ තමයි සිල් සුවඳ කියලා. මහතුන්ඩිල
රජු ඇතුළු පිරිසට අවවාද කරන්නේ එවන් සුවඳක් ගත දවට ගන්න කියලා. රජුට බොහෝම සතුටුයි. රජු ඇතුළු පිරිස ඌරු පැටව දෙන්නම අරගෙන ගියා. සුවඳ පැන්වලින් නෑවුවා. ඇඳුම් සකස් කරලා මේ දෙන්නට වස්ත්‍ර ඇඳුවා. ඒ විතරක්ද නෙමෙයි, මැණික් වලින් මාල පැලැන්දුවා. රටේ විනිශ්චකාර තනතුරත් මහතුන්ඩිලට බාර කළා. මහතුන්ඩිල ඌරෙක් හැටියට රටේ සාධාරණත්වය උදෙසා, නඩු විනිශ්චය කිරීම උදෙසා පිරිසත් එක්ක නීති සංග්‍රහ පොතක් සම්පාදනය කළා. මේ ආදී බොහෝ දේවල් කරලා මුළු රටටම පන්සිල් රකින්න අවවාද කරලා පන්සිල් රැකීමේ වටිනාකම කියලා දීලා බරණස් රාජ්‍ය ධර්මයෙන් පෝෂණය කරලා රජු ඇතුළු පිරිස හඬා වැළපෙනකොට තමන්ගේ මලනුවන් එක්ක වනාන්තරයට පිටත් වෙලා ගියා. පින්නතුනි, තුන්ඩිල ජාතක කතාව තව කරුණු රාශියක් අනාවරණය කරනවා. නමුත් සත්පුරුෂයන්ගේ ඇසුර කොයි තරම් ශ්‍රේෂ්ඨද? එදා බරණැස් නුවර විශාල පිරිසක් මේ අවවාදයට අනුව යහපත පිහිටියා. වසර දහස් ගණන ඒ අවවාදය මිනිස්සු අතර රැඳිලා තිබුණා. මහබෝසතාණන් වහන්සේ තිරිසං ආත්මයක ඉපදිලා කරපු අවවාදයක්. ඒසා දීර්ඝ කාලයක් මිනිසුන්ට යහපත සැලැස්සුවා. මම මේ කතාවෙන් කියන්න හැදුවේ, එදා මේ ඌරා මරන්න ආපු සුරා දූර්තයෝ 30 දෙනා මේ ශ්‍රේෂ්ඨ සත්පුරුෂ කල්යාණ මිත්‍රයාට අවනත වෙච්ච නිසා, ආන්ගේ අවංක අවනත බව තමන්ට මේ සසරින් එතර යෑම දක්වාම පිහිට වෙච්ච හැටි අපේ පින්නතුන් දන්නවා. ලෞතුරා බුද්ධ රාජ්‍ය ලබාගෙන පළමුවෙනි ධර්ම දේශනාව සිදු කරලා පළවෙනි වස් කාලෙන් පස්සේ භික්ෂූන් වහන්සේලාට ආමන්ත්‍රණය කරලා ධර්ම චාරිකාවේ වැඩම කරන්න අවවාද කළ අපේ බුදුරජාණන් වහන්සේ, දෙදෙනෙකු එක මග නොයා ලෝක සත්වයාට යහපත පිණිස ධර්ම චාරිකාවේ වැඩම කරන්න අවවාද කරලා අපේ බුදුරජාණන් වහන්සේත් උරුවෙල් දනව්ව පැත්තට වැඩියෙන්. ආන් ඒ වඩින අතර මගදී බුදුරජාණන් වහන්සේට හම්බ වුණා රාජකුමාරවරු 30 දෙනෙක්. දැන් දන්නව නේද කතාව? කවුද ඒ රාජකුමාරවරු 30 දෙනා? විනෝද වීම සඳහා ගං ඉවුරට ඇවිල්ලා හිටි. අපි මේ කාලේ හඳුන්වන්නේ, අපේ ශාසනයේ උන්වහන්සේලා හඳුන්වන්නේ බද්දවග්ගීය මහරහතන් වහන්සේලා කියලා. බද්දවග්ගීය කුමාරවරු තමා විනෝදයෙන් ඇවිල්ලා තිබුණේ. කාන්තාවක් තමන්ගේ වස්ත්‍ර පැහැරගෙන ගිය නිසා ඇය හොයමින් යනවා. ඒ යනකොට බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණා. බුදුරජාණන් වහන්සේගෙන් අහනවා, ස්වාමීනි, කාන්තාවක් ගියා දැක්කේ නැද්ද? බුදුරජාණන් වහන්සේ ඒ කුමාරවරුන්ගෙන් අහනවා, කුමාරවරුනි, කාන්තාවක් ගැන හොයනවද, හොයන එකද වටින්නේ? තමන් ගැන හොයන එකද? තමන් ගැන හොයන එක වටින්නේ නැද්ද කාන්තාවක් ගැන හොයනවට වඩා? මේ අය බොහොම ප්‍රඥාවන්ත උත්තරයක් දුන්නා. ස්වාමීනි, කාන්තාවක් ගැන හොයනවට වඩා තමන් ගැන හොයන එක වටිනවා කිය. ඊළඟට භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ, එහෙනම් වාඩි වෙන්න කියලා. වෙන කිසිම කතාවක්, තර්කයක්, විතර්කයක් නැහැ පිළිතුනි. එහෙනම් වාඩි වෙන්න කියනකොට මේ අය ඉතාම කීකරු වෙලා එතන වාඩි වුණා.
අපේ භාග්‍යතුන් වහන්සේ ධර්ම දේශනා කළා. 30 දෙනාම සෝවාන් වුණා. පුතග්ජන මට්ටමින් විදුණා. නමුත් අරහත්වේ මට්ටමට ආවේ. එතන සෝවාන් වෙච්ච අයත් ඉන්නේ ඇති. සෝවාන් වෙච්ච අය ඉන්නවා. සකදාගාමි අනාගාමි වෙච්ච අයත් ඉන්නේ ඇති. නමුත් කවුරුවත් රහත්ුනෙත් නෑ. පුතග්ජන භූමියෙත් නෑ කියලා සඳහන් කරලා තියෙනවා. පැවිදි වුණා. සෝවාන් බව ලැබුවා කියලා කියන්නේ. මේ සසරින් එතර වෙන්න මුලින්ම කරන්න තියෙන අමාරුම දේ කළා. එහෙමනේ ධර්මයේ සඳහන් කරලා තියෙන්නේ. සංසාරෙන් එතර වීමට යන ගමනේ සතර මඟ සතරඵල මුදුන්පත් කරන්න ඕනේ කියලා අපි සඳහන් කරනවා. එහෙනම් මොනවද මේ සතර මඟ සතරඵල? සෝවාන් මඟ සෝවාන් ඵලය. එතන සෝවාන් මඟ කියලා කියන්නේ මාර්ග චිත්තේ. සකදාගාමි මාර්ගය සකදාගාමි ඵලය. අනාගාමි මාර්ගය අනාගාමි ඵලය. අරිහත් මාර්ගය අරිහත් ඵලය. එහෙමනම් පින්නතුනි මේ සතර මාර්ගයන් සතර ඵලයන් අතරින් අමාරුම මාර්ගය අමාරුම ඵලය තමයි සෝවාන් වෙනවා කියන එක. ඒක ඉතාම පැහැදිලිව ධර්මයේ සඳහන් කරනවා. ඉතුරු තුන් මාර්ගයේ ලේසි. ලේසි කියන්නේ ඉතාම පහසුයි කියන එක නෙමෙයි මේ සඳහන් කරන්නේ. නමුත් මුලින්ම මෙතෙන්ට ප්‍රවිෂ්ඨ වෙන එක ආරම්භයේ ලබා ගන්න එක අමාරුයි. ඒ නිසා සෝවාන් බව අමාරුයි කියලා සඳහන් කරනවා. යම් කෙනෙක් හම්බ වුණාම සාරිපුත්තයන් වහන්සේගේ ඒකායන අරමුණ කෙසේ හෝ ඔහු සෝවාන් බවට පත් කරවන එක. මේ මහා ප්‍රඥාවන්තයන් වහන්සේ තමන්ගේ උපරිම ශක්තියෙන් වීරි කරනවා. තමන්ගේ ඥානයෙන් වීරි කරනවා. මේ ශක්තියෙන් කියලා කිව්වේ කායික ශක්තියද නෙමෙයි. මේ පුද්ගලයා කෙසේ හෝ සෝවාන් ආර්යයන් වහන්සේ නමක් බවට පත් කරනවා. මේ ජීවිතයෙන්ම සතරපායෙන් මුදවන්නේ නැත්තම් සංසාරයෙන් මෙතර කරන්නේ සත්පුරුෂයෝ මොන තරම් ශ්‍රේෂ්ඨද? පින්නතුනි විශේෂයෙන් දේශනාවේ සඳහන් කරනවා සාරිපුත්තයන් වහන්සේ කෙසේ හෝ තමන් වහන්සේ මුණ ගැහෙන අය සෝවාන් තත්වයට පත් කරලා සෝවාන් මගඵල ලබලා දීලා ඉතුරු තුන් මාර්ගය සම්පූර්ණ කරවීම සඳහා මහමුගලන් මහරහතන් වහන්සේට බාර කරනවා කියලා. ඉතින් මේ කාරණාවෙන් පේන්නේ සෝවාන් වෙනවා කියන එක පහසු නැති දෙයක්. නමුත් මේ කුමාරවරු 30 දෙනාම ඒ දුර්ලභ මාර්ගය ඒ දුෂ්කර මාර්ගය සහ ඵලය ඇතුළු තවත් ඵලයන්ට ප්‍රාප්ත වුණා. එදා භාග්‍යතුන් වහන්සේ කීකරු වෙලා කොතන වාඩි වෙන්න කියනකොට වාඩි වෙච්ච නිසා පැවිදි වුණා. පැවිදි වෙලා බුදුරජාණන් වහන්සේ හොයාගෙන වැඩියා වස් කාලේ ලඟ වෙනකොට. නමුත් භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න තැනක වස් සමාදන් වෙන්න වඩින්න බැරි වුණා. වස් අවසානයේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහුණා. එදා උන්වහන්සේලා ප්‍රකාශ කරපු කරුණුත් එක්ක අපේ භාග්‍යතුන් වහන්සේ අනමතග්ග සංයුක්තයේ දේශනා කළා. අනවතග්ග සංයුක්ත දේශනාව අවසානයේ මේ 30 දෙනාම සිව්පිලි සිවියාපත් මහරහතන් වහන්සේලා වුණා. වස් කාලී දඹදිව දුෂ්කර මාර්ගයෙන් ඔස්සේ රෑ දවල් 6 දවසක් තෙමුණු සිවුරු සහිතව භාග්‍යතුන් වහන්සේ හොයාගෙන වැඩපු මේ 30 දෙනා වහන්සේ එදා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා ධර්ම ශ්‍රවණී කරලා අහසට නැගී කුරුල්ලන් පෙලක් වගේ අහසින් මාපව වැඩම කළා. කවුද මේ 30 දෙනා? ඒ 30 දෙනා තමයි තුන්ඩිල ජාතකයේ අපි කතා කරපු දූර්තයෝ 30 දෙනා. මස් පිණිස ඌරන් හොයාගෙන ආපු 30 දෙනා.
එදා මහ බෝසතාණන් වහන්සේ තමන්ගේ මල්ලිට කරපු අවවාදය නිසා ඒ අවවාදයේ විස්තර කරලා දෙනකොට එදා කීකරු අහලා සැනසුණා මාන්නයක් තිබුණේ නැහැ ඌරංගෙන් බණ අහන්නේ කවුද කියලා දේශනා කරන්නේ ධර්මේ නම් දේශනා කරන කෙනා වටින්නේ වටින්නේ ධර්මය හරියට දේශනා කරනවාද කියන එක ධර්මයයි අපිට වටින්නේ එදා තිබුණ කීකරු බව හින්දම තමයි කාන්තාවක් හොයනවට වඩා තමන් ගැන හොයන එක වටින් නැද්ද කියලා අහනකොට වටිනවා ස්වාමීනි එහෙනම් වාඩි වෙන්න කියනකොට ඇය හොයන්නේ ආභරණ හොයන්නේ සංවිධි හොයන්නේ යන ගමන නතර කරලා එතන වාඩි වුණේ බොහොම කරුණාවෙන් බොහොම කීකරු එහි ප්‍රතිඵලය සංසාරයෙන් ඈතර වීම සත්පුරුෂයන්ට කීකරු වීම කොයි තරම්නම් ශ්‍රේෂ්ඨද පින්නතුනි පණ්ඩිතයා සති විශේෂ ලක්ෂණ තුනක් තියෙනවා කියලා අපේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා අපි පළවෙනි ගාථාවෙන් කතා කළා පාප මිත්‍රයා අසත්පුරුෂයා සතුවත් ලක්ෂණ තුනක් තියෙනවා කියලා මොනවද අසත්පුරුෂයන් සතු ලක්ෂණ තුන බොහොම පැහැදිලිව ඔහු සත්පුරුෂද අසත්පුරුෂද කියලා හඳුනගන්න පුළුවන් ඒ ලක්ෂණත් එක්ක කයින් වැරදි දෙයක්ම කරනවා වචනයෙන් වැරදි දෙයක්ම කියනවා හිතින් වැරදි දෙයක්ම හිතනවා පින්නතුනි පණ්ඩිතයාගේ ලක්ෂණය තමයි කයින් යහපත් දෙයක්ම කරනවා වචනයෙන් යහපත් දෙයක්ම කතා කරනවා හිතින් යහපතක්ම හිතනවා තමන්ටත් අනුන්ටත් මේක තමයි පණ්ඩිතයාගේ ලක්ෂණය සත්පුරුෂයෝ පණ්ඩිතයෝ ඇසුරු කිරීම කොයිතරම් ශ්‍රේෂ්ඨද කියන එක සාකච්ඡා කරන මේ වෙලාවේ තවත් පැහැදිලි කරන්න වටිනවා සත්පුරුෂයෝ ඥානවන්තයෝ පණ්ඩිතයෝ තමන් මරන්න ආපු කෙනාටත් පිහිට වෙනවා තමන් මරන්න ආපු කෙනාටත් යහපත පෙන්වනවා ඔහුගේ සුගතිය තමයි බලාපොරොත්තු වෙන්නේ. කොයිතරම් ශ්‍රේෂ්ඨද තමන්ගේ දිවි තොර කරන්න ආපු පුද්ගලයාට යහපත ප්‍රාර්ථනා කරනවා කියලා. මේකට උදාහරණයක් සාකච්ඡා කළොත් අපේ බුදුරජාණන් වහන්සේත් එක්ක දිගින් දිගටම වෛර බැඳපු කෙනෙක් දේවදත්තයන් වහන්සේ. පින්නතුනි සංසාරි කොයි තරම්නම් භයානකද පසේ බුද්ධත්වයේ ලබන්න තරම් පාරමී පූර්ණේ කරමින් ආපු කෙනෙක් සංසාරේ මොන තරම් කුරිරුද තවත් ඒ විදිහටම පාරමී පුරණ කෙනෙක් තමන්ට නතු කරගන්නවා ලෞතුරා බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලෙක සාරිපුත්ත මොග්ගල්ලානාදී මහරහතන් වහන්සේලා වැඩ ඉන්න කාලෙක බුද්ධ ශාසනයේ ලොව පුරා බැබළෙන කාලෙක මහා පුණ්‍යවන්ත අජාසත්ත මහරජුරු පාප මිත්‍රයෙක් කෙරෙහි පහදිනවා භාග්‍යතුන් වහන්සේ අත්හැරියා රහතන් වහන්සේලා අත්හැරියා දේවතත්වයන් සරණ ගියා දේවදත්තයන් වහන්සේ තමන්ගේ හිතවත අජාසත් කුමාරයාට කියනවා තාත්තා මරලා රජ වෙන්න කියලා උනන්දු කෙරෙව්වා ඒ අවවාද පිළිගත්තා අජාසත් කුමාරයා පීතෘ ඝාතක කර්මය කළා ඒක අනන්තරීය කර්මයක් පාප මිත්‍රයෙක් ඇසුරු කරපු නිසා ඒ කාන්තෙන් නිරේට යන්න හේතු වෙන මහා කුසලයක්ම කළා තාත්තා මරලා තමන් රජ වුණාට පස්සේ දේවදත්තයන් වහන්සේ එක දවසක් අජාසත් රජුරවන්ට කියනවා
মহারাজে তুমনি, অবে বালাপুরতু মুদুম পাত্তু না, নামুত মাগে বালাপুরতু তাও মুদুম পাত্তু নেই নে, মাটে একটু উদাও করেন নাকি অজাসত রাজ্যু হন স্বামিনী, ওব হাসকে বালাপুরতু মনোমান মুদুম পাত নবিচ্ছ দিয়ে বল মহারাজ, ওব তাত্মা মারল রাজউ না মহারাজ, মঠত অবশ্যই রাজ বেন্দ বুদ্রজানন মহানসে নাসলা মঠ বুদ্ধি বেন্দ আকুশাল ফল দেন কোট পাউকার সিতুবিলি এন কোট প্রজ্ঞাবট মুখদ প্রজ্ঞা ব্যাচ্ছেন এহিম নেতাং পিন্নতুনি সামান্য আপি জীবিত গেন হিতান আকুশল চিত্তেয়ান এক ক্রিয়াত্মক বেন কোট আপি কই তরং বরপতল ব্যারদি করলাদি কিল লজ্জাবনে বায়নে সদাচার সম্পন্ন ভবনে মনুষ্য ধর্মে সমহার বিলা পাউকার সিতু বিলিয়াবিল ক্রিয়াত্মক করেন কোট কই তরম পাহাত আদরে করুণাব মাইত্রী কোহে গিহিল্লাদ প্রজ্ঞাব কোহে গিহিল্লাদ সামান্য হিতান্ড তাত্তলা বিসিং তামাঙ্গিম দুয় কেলসেন অবস্থা উন তরম তীর পাশে কালি কচ্চর পশু তেমন সিদ্ধ বেচ্চ সিদ্ধি নিশা লজ্জাওট পাত্তিন অদ কই তর ইদিন এভাগে সিদ্ধি নে দোন তর তামাঙ্গে মাওট করদর করেন পুত্তু কই তরং মে সমাজে ইন্ন অদ কেনেক হিতনবাদ এহেম দেওয়াল বেন্ড পুলুহাং কিয়া দারু বিরিন্দ আথেরল অন্যউ খান্তাওয়ান অন্যউ পুরুষেইন সমগ ফলায়নায় কোচ্চর ইন্নাত মে মে বিধিয়েট হেম পেত্তেম হিতান্ত প্রজ্ঞাব এতেলা পাপ ধর্মে হিতট এতুল্লু নাম মে কালে হিতান্ড করুণ ওন তরান তিয়া দেন দারুণু ভয়ানক অসঙ্গতে এক লোকে পুরাম তিয়েন আপে রট উন তেং সাহিন কালে খড়সাপু পাওয়া ওহাল গাল এদিনেদা যান্তং কিয়া কারি হয়াগিন কাবু বিপু মিনিসু এ মিনিসুন্ট মে বেনকুট মনোয় বিলায় দাবসে কিয়া কারি হয়া গত তমাই এ মিনিসু বড়গিন্দ্র নিমাগান নমুদ দেন দাবস কিয়া এ কাটিতু বেহিলে গিহিল মিনিসু ইতাম অপহাসু তাবেট পাত্তেলা ইন কালে নমুদ পিনতিনি খাডেকট পিলকট গিহিল বলান বাডু মুট্টু ওল গান কোহমদ কিয়া মিনিসুন্ট করদরেয়াক ব্যসনেয়াক এলমিলা তিয়েন ভেলাভে একেং প্রয়োজন গান্ড সুদানং ভেনে অসৎ পুরুষিও কোই তরন্নং ইন্নাদ লঙ্কাভে ভিতরদ লোকে মহিমায় মে ব্যসন এতিকরণ থেতুবিচ্চ যম যম করুণ বর্তমানি তেন তেং বলে সাকচ্ছা বিলো অন্তর্জালিং হয়া গান্ড পুলি এভাগে করুণ ধর্ম দান্ড নিশা কই তরং আগা ধেটে বেটিল মে কালি সাম্মা দিতে তিয়েন লঙ্কা ওয়াগে রটবাল মিনিসু পিং কেমতি না এলম্বিলা তিয়েন তত্ত্বে বেটেহেন উগত নুগত বাল মহলু দানবত দুপ্পত বেদেয়াক নেতুয় খাটবত কর কিয়া গান্ড দেয়াক নেতি তরমটম আপি হেমোম আসরণ বেলা ইতিং মে কালি তামং সন্তক দেব এ ব্যাপার করনায় লগ তিয়েন দেব বেনদ ভাগি যাহাপত বিদিহিত এ আইট দেনওয়ান সাধারণ মিলট দেনওয়ান এক দানেক বেন্নেদ
කාල දානයක් හැටියට හිතලා පින් කරගන්න කොච්චර අවස්ථාව තියෙනවද? මොකද ඒ එහෙම කටයුතු කරන ඒ ව්‍යාපාරික මහත්වරුත් හෙට දවසේ මේ ජීවිතෙන් සමුගන්න පුළුවන් වසංගතෙත් එක්ක. ඉතින් අද යම රැස් කරගන්න එක වටින්නේ නැද්ද? ඒ කියන්නේ ලෞකික මිලමුදලක් නෙමේ ගෙනියන්න දෙයක්. කාල දානයක් කියලා හිතලා මිනිස්සුන්ට අනුකම්පා කරලා තමන් එදා අරගත්ත මිලට නමුත් සාධාරණ ඒ දේවල් බෙදලා දෙනවනම් ඒ දේවල් විකුණනවනම් උපෝපං සසරේ තමන්ට මේ වාගේ අහේනි වලට මූණ පාණ්ඩ වෙන්නේ නැති වෙන්නේ ප්‍රාර්ථනා කරන්න කොච්චර පුළුවන්ද? නමුත් පින්නතුනි ප්‍රඥාව ඇතිච්චහම තණ්හාව හිතට ආවහම පාපය ඉස්මතු වුණහම අපි ඇතින් වෙන දේවල්. එහෙමනම් මේ දේවදත්තයන් වහන්සේ ඇසුරු කරලා අජාසත් රජුගේ ප්‍රඥාව කොහෙද ගියේ? පාප මිත්‍රයෙක් එක්ක හිටපු නිසා කළ යුත්ත නොකළ යුත්ත විය යුත්ත නොවිය යුත්ත පිළිබඳව හරියට විනිශ්චය කරගන්න බැරි ගියා. බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ නැති කරලා මටත් බුදු වෙන්න ඕන කියලා කියහම රජු මොනවද කරන්න ඕන කියලා කිව්වා. අක්කන වේදී දනුද්දරිය මරදෙන්න කියලා කිව්වා. අක්කන වේදීන් කියලා කියන්නේ අකුණු එළියෙන් විදින අය, ඉතාම දක්ෂයි. එහෙම දුනුවායෝ හතර දිනක් ගැන සඳහන් කරනවා. සර වේදී, ශබ්ද වේදී, වාල වේදී, අක්කන වේදී. අකුණු ගහන එළියෙන් නැත්නම් විදුලිය කොටන එළියෙන් ඉලක්කය අරගෙන ඊතලිට දෙන්න උදාහරණයක්. එවන් දුනුවායෝ සෑහෙන පිරිසක් ගෙන්නලා එයින් දුනුවායෝ 31ක් තෝරලා ඒ 31 දෙනාට කිව්වා යන්න දේවදත්තයන් වහන්සේ ළඟට, උන්වහන්සේ කියන දෙයක් කරන්න කියලා. ඔවුන් ගියා දේවදත්තයන් වහන්සේ ළඟට. එතන ප්‍රධානියා කැඳවලා දේවදත්තයන් වහන්සේ කියනවා ගිජ්ජකූට පර්වතයේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නවා විසපෝපු ඊයක් උන්වහන්සේගේ ශරීරයට මුදාහැරලා බුද්ධ ශරීරයට මුදාහැරලා භාග්‍යතුන් වහන්සේ ජීවිතක්ෂයට පත් කරන්න කියලා. ඔහු ඒ විදිහටම ගිජ්ජකූටට ගියා. තව දෙන්නෙකුට කතා කරලා කියනවා අර පුජ්‍යලයට කියනවා භාග්‍යතුන් වහන්සේ විද්දට පස්සේ ගියපු පාරෙන් එන්න එපා, අහවල් පාරෙන් එන්න කියලා වෙන පාරක් කියනවා. තව දෙන්නෙකුට කතා කරලා ඔහු ආපහු එන පාරේ ඔවුන් රඳවලා තියෙනවා ඔහු මරන්න කියලා. ඒ දෙන්නට කියනවා ඒ පාරේ ආපහු එන්න එපා, අහවල් පාරෙන් එන්න කියලා. ඒ පාරේ හතර දිනක් රඳවලා ඉන්නවා ඒ දෙන්න මරන්න. ඒ හතර දිනාට ආපහු එන්න වෙනම පාරක් කියනවා. ඒ හතර දිනා එනකොට ඒ හතර දිනා මරන්න 8 දිනක් වෙනම යොදලා ඉන්නවා. ඒ 8 දිනා මරන්න වෙනම 16 දිනක් යොදලා ඉන්නවා. පළවෙනි දිනුවාය බුදුරජාණන් වහන්සේ දැකලා විසපෝපු ඊයක් දුන්නට යොදලා දුනු දිය ඇද්දා මිසක් අතාපහු ගන්න බැරුව ගියා. දුන්න හරිත් හදයි ඇදගෙන ඉන්නකොට ඉලයට පුපුරන් දෙනවා. ශරීරේ ක්ලාන්ත වෙලා ඒ දුනු දිය මුදා හැරෙන්නේ කටින් කියලා වැක්කිරෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ අම්මා කෙනෙක් දරුවෙකුට කතා කරනවා වගේ බොහෝම සෙනෙහසින් කරුණාවෙන් ආමන්ත්‍රණය කරාම ඔහු අමාවෙන් සෙනසුනා වගේ අමා බිඳු කන වැටුණා වගේ මේ මිහිරි හඬින් සන්තර්පණය වෙලා දුනු දිය බිම දාලා බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා වැඳ වැටිලා සමාව ඉල්ලුවා. ඔහුට ධර්ම දේශනා කළා. දිනු අය සෝවාන් වුණා. භාග්‍යතුන් වහන්සේ දේවදත්තයන් කිව්ව මගින් නොවෙයි වෙන මගකින් ගිහිල්ලා දිවි රැක ගන්න අනුශාසනා කළා. පළමු පුරුෂයා ප්‍රමාද නිසා
අනිත් දෙන්නත් එහෙමම වාගිතුන් වහන්සේ ළඟටම ගියා. ඒ අය ප්‍රමාද නිසා අර 4 දෙනා, ඒ අය ප්‍රමාද නිසා අර 8 දෙනා, ඒ අය ප්‍රමාද නිසා අර 16 දෙනා මේ හැමෝම ගියා. හැමෝම වාගිතුන් වහන්සේගෙන් බණ අහලා සෝවාන් වුණා. පින්නතුනි සත්පුරුෂෙක් ළඟට යමි කියනවාද? සත්පුරුෂ ඇසුර යමෙක් ප්‍රිය කරනවාද? ඔවුන්ට කවදාවත් වරදක් වෙන්නේ යහපතක්. පරාභව සූත්‍ර දේශනාවේ දෙවනි ගාථා රත්නයෙන් සඳහන් කරපු පිරිහීමේ කරුණු තුනක් තියෙනවා කියලා අපි සඳහන් කළා. අසත්පුරුෂයාට ප්‍රිය වීමත්, සත්පුරුෂයන්ට අප්‍රිය වීමත්, ධර්මයට අකමැති වීම. අසතං ධම්මං රෝචේති, අසත් ධර්මයට කැමති පිරිහීමට කාරණා. එවනම් අපි තීර්ථකයන්ගේ ඇසුර ලෝක සත්වයාට මොනතරම් අයහපතක්ද කියන කාරණාව විස්තර කළා. අසත්පුරුෂයන්ගේ ඇසුර මොනතරම් භයානකද, සත්පුරුෂයන්ට කීකර වීම කොයිතරම් සහනදායීද කියන කාරණාවත් අද ධර්ම දේශනාවෙන් කරුණු දෙකක් හැටියට සාකච්ඡා කළා. යමෙක් අසත්පුරුෂයන් ප්‍රේ කරන්නේද ලක්ෂ ගණනින් කෝටි ගණනින් අසත්පුරුෂයා නිරේට යන්නේ තමන් පස්සේ එන පිරිසක් අරගෙනමයි. ආගේ නිසා අසත්පුරුෂයන්ට කැමති කෙනා, අසත් ධර්මයට කැමති කෙනා සසර අතරමං වෙන්නේ සුළු කාලයකට නෙමෙයි. සංසාරේ වරද්දගන්නේ පොඩි කාලයකට නෙමෙයි. ආගේ නිසා හැම මොහොතකම සත්පුරුෂ ආශ්‍රයම හොයාගන්න. නිර්මල පර්‍යාප්තිය මහන්දි. සත්පුරුෂ ආශ්‍රයෙන් නිර්මල ධර්ම ශ්‍රවණය කිරීමෙන් මේ සංසාරයෙන් එතෙර යන්න පරිහානි මුඛයෙන් වැළකෙන්න. සත්නත්‍රේ ආශිර්වාදේ. ධර්මය අධර්මය, සත්පුරුෂය අසත්පුරුෂය හඳුනගන්න ඔබට ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා.